හෙලෝ හෙලෝ ළමයි, ව්ලොග්ස් නම්බර් පාර්ට් 2 වලට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි යන්නේ දුන්හිඳ ඇල්ල බලන්න තමයි. නගර කලබලෙන් ටිකක් ඈත් වෙලා නිදහසේ හුස්ම ගන්න පුළුවන් තැනක් තමයි දුන්හිඳ ඇල්ල කියන්නේ. මෙතනට ආපු මුල්ම මොහොතේ මට දැනුනේ හරිම වෙනස් හැඟීමක්. ඉතින් ඒක වචන වලට පෙරලන්න බෑ ළමයි. ඇඟේ වදින සීතල හුළඟ වගේම කොළ පාට පරිසරය, ඈතින් ඇහෙන කුරුල්ලන්ගේ ශබ්දය හිතට පුදුම ලොකු සැනසීමක් ගේනවා. සමහර වෙලාවට අපිට හම්බෙන හොඳම බෙහෙත තමයි සොබා ධර්මය කියන්නේ. මෙතන ගිහින් බැලුවම ඒ වටපිටාව, ඒ ලස්සන හැම දෙයක්ම කැමරාවට අල්ලගන්න හිතුණා ළමයි. ඒත් ඇත්තටම ඇස් දෙකෙන් දකින තරම් කැමරාවෙන් ලස්සනක් පෙන්නන්න බැහැ. ඉතින් මේ අත්දැකීම ගන්න නම් එතැනට යන්නම වෙනවා. ඉතින් මේ චූටිම චූටි වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. මාත් එක්කන් හැමදාම ඉස්සරහට ඉඳී කියලා මම ගොඩක් විශ්වාස කරනවා. ඉතින් මං අදට ගිහින් එන්නම්. බයි බයි. ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙනකන් පරිස්සමෙන් සතුටින් ඉන්න.